පාන්දර අලියම අවදි වෙන්න ඕනේ තපස්වරු. ඒක තපස් ප්‍රතිපත්තියක්. මේක සංසාරේ ගොඩාක් ඈත කාලයක ඉඳලාම ප්‍රතිපත්තියක් විදියට පිළිගත්ත අනුගමනය කරන ගුණධර්මයක්. පාන්දර නැගිටින එක ගුණධර්මයක්. ඒක ඇයි කියලා වහන්සලා දන්නවද? මොකක්ද ඒකට හේතුව? පාන්දර නැගිට්ටාම ගොඩාක් වැඩ කරන්න පුළුවන්. කාලේ ගොඩාක් ලොකුයි. දිවා කාලේ ධාරිතාව වැඩි වෙනවා. දවස් දෙකක විතර වැඩ රාජකාරී නිමා කර ගැනීමේ පාසුව ලැබෙනවා. මේවා හේතු නෑ. ඒක ලෞකික ලෝකයේ පෘථග්ජන මිනිස්සු දකින්න විදිය. වරදක් නෑ. ඒකේ තත්ත්වයක් තියෙනවා. ආධ්‍යාත්මික ලෝකයේ තපස්වරුන්ගෙන් විමසුවාම ඒගොල්ලෝ ලස්සන අදහස් දක්වනවා. අපේ කයේ සමේ තට්ටු 7යි, ප්‍රාණ ශක්තියේ තරංග තට්ටු 7යි, අපේ ජානවල තොරතුරු ගබඩා වෙලා තියෙන ඒ ක්‍රමවේදයේ තට්ටු 7යි. මේ විදිහට හැමදේම 7ෙන් යන්නේ. වර්ණ 7යි, ගන්ධ 7යි, රස 7යි. එයා මේකක්ම 7ෙන් යන්නේ. සාමාන්‍යයෙන් දරුවෙක් ඉපදුනාම ඒ දරුවා ඉපදුනා. එයා ඉපදෙනකොට පෘථුවිය තියෙන තැන මේ සෞරග්‍රහ මණ්ඩලයේ සෝලාර් සිස්ටම් එකේ ඒ පෘථුවිය සම්පූර්ණම ඉර වටේ රවුමක් ගිහිල්ලා නැවත තිබිච්ච තැනට එන්න අවුරුද්දයි. එතකොට එයාගේ එක ලේයර් එකක් ඇක්ටිව් වෙනවා. බලන්න අවුරුද්දක් වයස වුණාම ඒ දරුවා ඉපදිච්ච කාලේ ඉඳලා ඒ අවුරුද්ද කාලය තුල ඇසිරෙන විදිය එක විදියක්. නැවත ඒ පෘථුවිය සූර්යා වටේ ඊළඟ වටේ කැරකිලා එනකොට එයාගේ ඊළඟ චක්‍රාව ඊළඟ ලේයර් එක ඇක්ටිව් වෙනවා. එතකොට එයා හිතන විදිය, පතන විදිය, කතා කරන විදිය ගොඩාක් වෙනස්. තුන්වෙනි අවුරුද්දේ තුන්වෙනි ලේයර් එක, හතරවෙනි අවුරුද්දේ හතරවෙනි ලේයර් එක, හත්වෙනි අවුරුද්ද වෙනකොට පීනියල් එක වෙනකම්ම ටච් වෙලා ඉවරයි. දැන් එයාගේ සම්පූර්ණ ඥාන සමහර වයස් වලට අවදි වෙන ඥාන තියෙනවා. හැබැයි ඒ ඥාන වලට අදාළ තොරතුරු දැනුත් ක්‍රියාකාරී තත්ත්වෙන් තියෙනවා. එයා දන්නේ නැහැ මට තරහා යනවායි කියලා. හැබැයි එයා තරහා ගන්නවා. එයා කියන දේ ආන්නේ අකීකරුයි. හැබැයි මම අකීකරු වෙනවා කියන එක එයා දන්නේ නැහැ. හැබැයි අකීකරු කමේ ධර්මතාවය එයාගේ ක්‍රියාව තුළ ක්‍රියාත්මක වෙනවා. එයාගේ බෝනික්කා කවුරුහරි ගත්තොත් කෑ ගන්නවා. ලෝභයි. අත්තරින් නැහැ. බැඳිලා. හැබැයි එයා ඒවා දන්නේ නැහැ. ඒ කියන්නේ ඒ ඔක්කොම ටික අවදි වෙලා කියන එක. ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේලා දේශනා කරන්නේ අවුරුදු 8ට හඩු නම් පැවිදි කරන්න එපා. අවුරුදු 7ේදී අපි කියන දේට තේරුම් ගන්න පුළුවන්. එයාගේ ඥානවල මූලික දත්ත ටික අවදි වෙලා තියෙන්නේ. එින්ද එයාට අවශ්‍ය නම් නිරෝධයටපත් වෙන්න පුළුවන්. රාහත් වෙන්න පුළුවන්. ඒ නිසා අවුරුදු 7ේදී මේ සංසාර විමුක්තිය සඳහා එයා සුදුසුකම් ලබලා අවුරුදු 7 වෙනකොට රාහත් වෙන්න පුළුවන් සත්වයේ කියන தത്വෙට විශ්වයවපත් කරලා ධර්මතාවයන්. දැන් අපි එමු අපේ මාතෘකාවට ඇයි භික්ෂුවක් පාන්දර අවදි වෙන්නේ? සත්වෙක් බෝධිසත්වෙක් කුමක් සඳහා අවදි විය යුතුද? පිණ්ඩපාත යන්න තියෙන්නේ අයටනේ. තුනට ඇරෙන්න ඕනේ නෑනේ. එලාමක තියලා පාය 45ට ඇරුණත් ඇති. ඇයි තුනට ඇරෙන්නේ? කැමැත්තෙන් ඇරෙන්නේ ඇයි? කවුරුත් දඬුවම් කරලා නැහැ. කාලසටහනක් නැහැ. බල කරන්නේ
ඇයි ඇරෙන්නේ? තපස්වරු සන්තෝෂෙන් ඇරෙනවා. ඒගොල්ලෝ දන්නවා මේ පෘථුවිය තමන් වටේ ස්වයං භ්‍රමණය හේතු කරගෙන එක වටයක් කැරකෙන්න තිබිච්ච තැන ඉඳලා එක වටයක් කැරකිලා ඉන්න පැය 24ක් යනවා. සාමාන්‍ය සම්මුතියේ කාලේ අපි ඇස්පිල්ලම් දෙකක් ගන්නකොට තප්පරයයි කියලා කියනවා. එහෙම තප්පර 60ක් වුණාම විනාඩියක් කියලා කියනවා. විනාඩි 60ක් වුණාම පැයක් කියලා කියනවා. පැය 24ක් වුණාම දවසක් කියලා කියනවා. සම්මුති ලෝකයේ ගණිතය. හැබැයි මේ සම්මුති ලෝකයේ ගණිතය පෘථුවියේ න්‍යාස්තිය ධාරිතාවට සාපේක්ෂව භ්‍රමණ වේගයත් එක්ක ගැලපුණොත් නිවැරදි. වායුගෝලයේ පීඩනය වැඩි වෙලා පෘථුවියේ න්‍යාස්තිය ධාරිතාව වෙනස් වෙලා ඒකට සාපේක්ෂව භ්‍රමණ වේගය වෙනස් වුණොත් කැල්කියුලේෂන් එකේ ගණිත ක්‍රමය වැරදි. අපි දැන් විකාලය කියලා කියනවා. හැබැයි තාම විකාලයට අවු වෙලා නැහැ. දැන් විකාලයට අවු වෙලා නැහැ කියලා කියනවා. ඒ වෙනකොටත් විකාලයට අවු වෙලා. එනම් ඒ කාලවල අපේ සෞරග්‍රහ මණ්ඩලයේ බිත්තර හැඩයකින් යුක්තයි. ඒ බිත්තර හැඩයට තියෙනකොට මැද කොටසේ සූර්යයාට තියෙන දුර ප්‍රමාණයයි කෙරෝලේ මුල්ලට යනකොට සූර්යයාත් එක්ක තියෙන දුර ප්‍රමාණය එක වෙනසක් තියෙනවා. ඒ කාලවල ඉර මුදුන් වෙනට යන කාලය වෙනස්. ඒ නිසා තමයි මේ දවස්වල 12 15 12 20 25 දක්වා කාලය දීර්ඝ වෙන්නේ. සමහර කාලවල 11 50 11 52 වෙනකොට විකාලයට අවු වෙලා. එතකොට මේ කාලය කියන එක අපිට ඕන විදියට තීරණය කරන්න පුළුවන්, පාලනය කරන්න පුළුවන් එකක් නෙමෙයි. ඒක භ්‍රමණ වේගයත් එක්ක වායුගෝලයේ පීඩනයත් එක්ක න්‍යාස්තිය ධාරිතාවත් එක්ක තීරණය වෙන ධර්මතාවයක්. හැබැයි මේ පෘථුවිය භ්‍රමණය වෙනකොට ඒ භ්‍රමණය වෙන දිශාවට සාපේක්ෂව පෘථුවිය වටේ තවත් ගොඩාක් ග්‍රහයෝ ඉන්නවනේ. දෙතිස්මා තලයක්නේ මේක. එතකොට මේ හැම ග්‍රහයකටම මේ පෘථුවිය මූණලා කැරකෙන අවස්ථාවක් උදා වෙනවා. ඉරට මූණලා කැරකෙනවා, හඳට මූණලා කැරකෙනවා. බුධ, සිකුරු, සෙනසුරු, යුරේනස්, නෙප්චූන්, ප්ලූටෝ මේ විදිහට ගොඩාක් ග්‍රහයෝ ඉන්නවා. මේ ග්‍රහයෝ අතර තමයි පෘථුවිය භ්‍රමණය වෙන්නේ. ඒ භ්‍රමණය වෙන පෘථුවිය ඒ දිශාවට සාපේක්ෂව පොඩි වෙනසක් වෙනවා. දැන් අපිට මේ පැත්ත බලනකොට ලස්සන ගස් කොළන් තියෙනවා. ඒකට අදාළ මානසිකත්වයක් දැනෙන්නේ නැද්ද? මේ පැත්තට බලනකොට සත්තු දෙන්නේ පොර කනවා. දබර වෙනවා. මානසිකත්වය වෙනස් වෙන්නේ නැද්ද? මේ පැත්තට ඇරිලා බලනකොට දානේ ලෑස්ති කළා. දානේ වළඳන්න ඕනේ. වෙනස් වෙන්නේ නැද්ද? පිටිපස්සට ඇරිලා බලනකොට ධර්මදේශනාවකට හැමෝම සූදානම් වෙලා. මොනවාරි මගේ ජීවිතේ මගේ ප්‍රඥාවට ගෝචර වෙන්නේ නැති තේරුම් ගන්න බැරි එකක් මොනවාරි තේරෙන්න මට පිනපාල වෙලා විශේෂ දෙයක් ආගන්න මට අවස්ථාව ලැබිලායි කියලා එකපාරට වෙනසක් වෙන්නේ නැද්ද? එතකොට මේ දකින රූපවලට සාපේක්ෂව ශබ්දවලට සාපේක්ෂව මනස වෙනස් වෙනවා නම් ඒ දිශාවල තරංගවලට ඒකේ තොරතුරු වලට වෙනස් වෙන්නේ නැද්ද? මෙන්න මේක හොයාගත්ත තපස්වරු මේ පෘථුවිය භ්‍රමණය වෙන නිසා ඒ දිශාවල් වලට සාපේක්ෂව මෙයා කොටස් වලට තරංග වලට කැඩෙනවා. අත්වතාවක් කැඩෙනවා එක රවුමක් යනකොට. 360ක්ලු වෘත්තයක් පටන් ගත්ත තැන ඉඳලා නැවත කැරකිලා ඉන්න දවසක් යනවා. පැය 24ක් යනවා. ඇයි 360 කියලා අහන්න එපා. මීට වර්ෂ 7-8000කට කලින් බ්‍රාහ්මණේ ඉන්නවා මායාවරු කියලා කණ්ඩායමක් නැස්චාත්‍ර ජ්‍යොතිෂය පිළිබඳ ගොඩාක් ගැඹුරු විද්‍යාව පරිශන කරන කට්ටිය. ගොඩාක් අය බ්‍රහ්මචර්යා. ඇයි වෙන වැඩක් කරන්න අමුදරුව පෝෂණය කරන්න රස්සාවල් කරන්න එන් කොටන්න හරක් බලන්න වෙලාවක් නැහැ. ඉතින් කොණ්ඩරවල් වවාගෙන කොණ්ඩේ උඩට බැඳගත්තාම වාඩි වුණාම ඉතින් දවස් දෙක තුනේ ඉතින් අරවත් එක ගණන් හදන එක තමයි කරන්නේ.
ඉතින් මේගොල්ලෝ ගණන් ඇදුවා පෘථුවිය මෙතන තිබුණාම තනියෙන් වටයක් කැරකි මෙයා මේක වටේ කැරකුණාම කොච්චර කාලයක් මේ වෘත්තයක් යන්න රවුමක් ඇදෙන්න කාලය යනවද කියලා බැලුවාම තනියෙන් කැරකෙන රවුම් 360ක් ඇවිල්ලා තියෙනවා හරියටම පටන් ගත්ත තැනට එන්න. කට්ටිය තීරණය කළා එනම් මේ වෘත්තයේ ධාර්තාව 360යි කියලා. ඒක තමයි සමීකරණය හදටත් මෙච්චර තාක්ෂණ යුගයේ 360 නෙමෙයි 100යි කියලා තීරණයට අරගෙන අංශක 100 තමයි වෘත්තය කියන එකට ගණන් හදන්න බෑ. ඇයි? දෙකට බෙදුවාම 50යි, අතට බෙදුවාම 25යි. දැන් එතනින් එහාට බෙදෙනකොට 12යි කාලයි, 4යි 3 කාලයි ඕම එනකොට ගණන් හදන්න බෑ. ඇයි? සමීකරණ වලට කාල භාග අරික් කාල ආවම ගණන් හැදෙන්නේ නැහැ. කට්ටිය ඉර වෙනවා. 360 නෙමෙයි 500යි කියලා ගන්නවා. අතරට බෙදෙනකන් 250 බෙදෙනවා. දැන් බෙදෙනකොට කීයද වෙන්නේ? එතනින් පස්සේ කාල භාග හරි කාල එනවා. ආයි බෙදෙන්න බෑ. මේ 360 තමයි 30ට බෙදිලා 15ට බෙදිලා අන්තිම වෙනක අවශ්‍ය තැන වෙනක වැඩිපුර බෙදෙන සංඛ්‍යාව. මේකෙත් කාල භාගෙන් නෑ නෙමෙයි. වැඩිපුරම බෙදෙන සංඛ්‍යාව. ඒ නිසා තීරණය කළා අනිත් ඒවාට වඩා මේකේ ප්‍රශ්න අඩුයි. ඒ නිසා එදා ඉඳලා හද දක්වා මෙච්චර තාක්ෂණ ලෝකෙත් 360 තමයි සමීකරණය. එතකොට මේ 360 වෘත්තය තමන් වටේ කැරකිලා පැය 24කින් තිබිච්ච තැනට නැවත එන්න ඒ දිශාවල් වලට සාපේක්ෂව මේ සෝලා ග්‍රහ මණ්ඩලය තුල ඒ ග්‍රහයන්ට මූණලා කැරකෙනකොට ඒ තරංග වලට සාපේක්ෂව මෙයාගේ පීඩනය වෙනස් වෙනවා. ඒ කැරකෙන වේගයට සාපේක්ෂව ඉරෙන් නිදහස් වෙච්ච ගමන් නිදහස් වෙච්ච පරිසරයේ විශ්වයට නිදහස් වෙනකොට ඒකට සාපේක්ෂව පරිසරය වෙනස් වෙනවා. යාගේ ක්‍රමවේද 7කට ලේයර් 7කට මේක වෙනස් වෙනවා. ඉරත් එක්ක ගනුදෙනු කරනකොට ගොඩාක් දුරට ගැමා ලෙවල් එක, බීටා ලෙවල් එක, ඉර බෑගෙන යනකොට ඇල්ෆා ලෙවල් එක, ඉර උදා වෙනකොටත් ඇල්ෆා ලෙවල් එක, මේ විදියට පීඩනය වැඩි වෙන අවස්ථාවල්, උපරිම වැඩි වෙන අවස්ථාවල්, අවම වෙන අවස්ථාවල්, ගොඩාක් අවමයටපත් වෙන අවස්ථා කියලා අවස්ථාවල් 7කට බෙදුවාම පාන්දර 3 හිඳලා පහමාර වෙනකන් තමයි තීටා මට්ටම සහ ඩෙල්ටා වල උඩ මට්ටම. ඩෙල්ටා වල යට නෙමෙයි, ඩෙල්ටා වල උඩ මට්ටම. තීටා වල ඉවර වෙන ලෙවල් එක දක්වාම මේක ගොඩාක් අඩු ෆ්‍රීකවන්සි එකකටපත් වෙන්නේ කියලා දැනගත්තා. ඒ ෆ්‍රීකවන්සි වෙලාවේ නැකිටලා කල්පනා කරාලු මාර වැඩේ කිසිම දෙයක් කල්පනා කරන්න බෑ. රාගයක් එන්නැල්ලු, ලෝභයක් එන්නැල්ලු, හතුරෙක් දැක්කාම අනුකම්පාවක් දැනෙනවලු, බනින්න හිතෙන්නැල්ලු, දබර වෙන්න හිතෙන්නැල්ලු, අනුන්ගේ දේවල් ගන්න හිතෙන්නැල්ලු, දුක් දෙන්න හිතෙන්නැල්ලු, ශබ්ද කරන්න හිතෙන්නැල්ලු, අනිත් අයට කරදරයක් අවිවේකයක් කරන්න හිතෙන්නැල්ලු. ඇයි මේ විදියට වෙන්නේ කිව්වාම ඒ පෘථිවියේ භ්‍රමණ වේගයට සාපේක්ෂව ඒ ලේයර් වලට වෙනස්කම් ඇති වෙනකොට කයේ තියෙන ෆ්‍රීකවන්සි ලෙවල් උත් අඩු වෙලා අවම වෙලා අරකට එක්ක වෙනස් වෙලා. එහෙනම් මේ අවස්ථාවේ තීටා මට්ටමේ තමයි ගොඩාක් විශ්වයේ තියෙන අභිරහස් තොරතුරු අපේ ජානවල තොරතුරු වෙලා තියෙන්නේ. විශ්වය තමයි මම විදියට පරිණාම වෙලා පවතිලා තියෙන්නේ. අර කොළ ගබඩාවක් තියෙනවා, 1,50,000ක් පොත් තියෙනවා. කොළ ගත්තාම 1,70,000ක් විතර කොළ තියෙනවා. ඔක්කොම ටික එකතු කරලා පොඩි පෙන් ඩ්‍රයිව් එකකට දාලා මෙන්න මේ පෙන් ඩ්‍රයිව් එකේ මේ සම්පූර්ණ ගබඩාවේ තියෙන තොරතුරු ටික පොත් ටික තියෙනවා කියලා කියනවනේ අපි. පොඩි කෑල්ලක් ඇඟිල්ලක් වගේ. ඒ වගේ මුළු විශ්වයේම තොරතුරු ටික ක්ෂීරපතේම මේ මන්දාකිනියම තොරතුරු ටික එකතු කරලා පෙන් ඩ්‍රයිව් එකට දැම්මාම ඒ පෙන් ඩ්‍රයිව් එක තමයි මේ කය. එච්චර තොරතුරු තියෙනවා. ඒකේ තියෙන අති උත්තරීතර තොරතුරු ටික, සංසාර විමුක්තියට අදාළ තොරතුරු ටික, දුක නිරෝධයට පත් කරන නිරෝධ සමාපත්තියට අදාළ අවවාද අනුශාසනා ටික, ඒ ධහම මේක තැම්පත් වෙලා තියෙන තීටා. දවල් 12ට භාවනා කරුවාමත් භාවනාව වෙනවා. හැබැයි පොඩි ප්‍රශ්නයකට තියෙන්නේ මහා පොළව ගැමානේ බීටනේ.
ඉතින් අපේ මනසේ සංසුන් භාවයේ තීටවලට එන්න ඕනේ අර කවදි වෙන්න. ඉතින් පැය ගාණක් යනවා දාඩිය පෙරාගෙන ඉන්නවා. අර මනස සංසුන් වෙන්න තියෙන කාලෙ මදි. ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේ භික්ෂුවට කාලසටහනක් ඇදුවා. දිවා කාලේ මනස කැළඹිච්ච සිතුවිලිත් එක්ක ගනුදෙනු කරලා කෙලෙස් එක්ක වාසය කරන පරිසරය හදා ගන්නවා. එයාගේ වාස භූමිය පුතුජන බවට පත් කර ගන්නවා. ඒ නිසා වත්පිළිවෙත් වල නිරත වෙලා යොදවලා එයාව පුළුවන් තරම් කුසල් වලට පින් වලට උරු කරලා දිවා කාලය ගත කරන්න. අවස ගොඩාක් සංසුන් වෙච්ච නිසා ධර්ම කාරණා සංජායනා සාකච්ඡා බුද්ධ වන්දනා මේවා ටික කරගන්න. පාන්දර නැකිටාම මාර්ගය වඩන්න. එතකොට හැමදේම සමාන්තරව ඒ චක්‍රය නිවැරදි වෙනවා. එහෙම නැත්නම් කොතන හරි තැනක චක්‍රය කඩතොළු වෙනවා. මෙන්න මේක සමීකරණයක්. එතකොට තාපසේක් පාන්දර 3 වෙනකොට අවදි වෙනවා කියන්නේම එයාගේ තපස් ජීවිතය විතරක් නෙමෙයි පාරමිතාවෙන් මිනිසත් භවෙන් එයා දිනුම්. අරිම හමාරුයි කම්මැලි කියලා කියන්නේ එයා බ්‍රහ්ම මුහූර්ත වෙලාවේ මුළු විශ්වයම තරංග වලින් පල්ලයට යනවා. තමන්ගේ ජහනවල තරංගත් පල්ලයට යනවා. අවදි වෙන්න තියෙන හොඳම වෙලාව, අවබෝධ වෙන්න තියෙන හොඳම අවස්ථාව. බුදුවරු කවදාවත් ගිනිමත් දානේ දවල් 1ට 2ට බුදු වෙලා නැහැ. අලුයම පාන්දර. එහෙනම් මොනවාරි නැකතක් තියෙනවා බුද්ධත්වයට. පසේබුදු මහරහතන් වහන්සේලා ගොඩාක් පසේබුදු සම්බුද්ධත්වයට පත් වෙලා තියෙන්නේ ඒ බුද්ධත්වය ස්පර්ශ කරගෙන තියෙන්නේ අලුයම පාන්දර. ගොඩාක් රහතන් වහන්සේලාගේ අවබෝධය පාන්දර අවදියේ තමයි සිද්ධ වෙලා තියෙන්නේ. දවල් කාලෙත් බණානකොට රාත් වෙච්ච රහතන් වහන්සේලා වැඩ සිටිනවා. දහනේ වළඳනකොට දිවා දහනේ වළඳනකොට දහනේ රසත් එක්ක දහනෙත් එක්ක රාත් වෙච්ච රහතන් වහන්සේලා ඉන්නවා. හැබැයි ගොඩාක් විශේෂ රහතන් වහන්සේලා පාන්දර අවදියේ තමයි රාත් වෙලා තියෙන්නේ. ඒ නැකත හරි පහසුයි. අපි වෙනුවෙන් මාර්යවරු වෙනුවෙන්ම නිර්මාණය කරපු නැකතම්. අපි ඉන්න පරිසරයේ ගොඩාක් අසත්පුරුෂ විඥාන නින්දට ගිහිල්ලා. ඒවායේ අසත්පුරුෂ සිතුවිලි විශ්වයට පෘථුවියට නිදාස් කරන ක්‍රියාදහමෙන් නතර කරලා බැනගන්න, ගහගන්න, කලබල නැහැ, දබර වෙන්නේ නැහැ, අසංවර වෙන්නේ නැහැ. අයි ඔක්කොම නිදි. පරිසරය සංසුන් වෙලා මිනිසුගේ චිත්ත වීති ගොඩාක් අවම වෙලා පෘථුවියේ භ්‍රමණ වේගයකින් තරංග මට්ටම ගොඩාක් අවම වෙලා ඒකට සාපේක්ෂව මගේ සිතත් ගොඩාක් සංසුන් වෙලා සියුම් වෙලා දැන් බලන්නකෝ මම බැරි වෙලාවත් අවදි වෙලා මොනවාර එකක් කල්පනා වුණොත් ඒ කල්පනා කරන ධාරිතාව වැඩි. කල්පනා කරනකොට තේරෙන ධාරිතාව වැඩි. පුංචි පුංචි ධර්ම කාරණා ගැඹුරෙන් අවබෝධ කරගන්න තියෙන ධාරිතාව වැඩි. ඉතින් ඒ නැකතට විරුද්ධ වෙනවා. ඒක ප්‍රතික්ෂේප කරලා නිදා ගන්නවා කියන්නේ ඊට වඩා අකටයුත්තක් කරන්න අවශ්‍ය නැහැ අපට. ඊටු ටික නිකන් වෙනවා. අපට වෙන්න තියෙන ඔක්කොම ටික පිළිවෙලට වෙනවා. කවුරුත් වළක්වන්නේ නැහැ. වළක්වන්න විදියක් නැහැ. මාරයාට ටෙලිෆෝන් කෝල් එකක් දීලා එන්න කියලා කිව්වාම මම විසින් කරගත්ත වැඩක් නෙමෙයිද ඒක? ඒ වගේ තමයිලු. දුකට ටෙලිග්‍රෑම් එකක් ගාලා එන්න කියලා ටෙලිග්‍රෑම් එකක් ගාලා. එහෙනම් මේ නාම රූප සංඥා සංස්කාරවල ඉහළ මට්ටමේ තරංගවල මොනවද තියෙන්නේ? දුක තියෙන්නේ. මධ්‍යම මට්ටමේ තරංගවල මොනවද තියෙන්නේ? ධර්මයේ තියෙන්නේ. ඒක තමයි මධ්‍යම ප්‍රතිපදාවෙන් විතරයි මේක නිදාස් වෙන්න පුළුවන් කියලා කිව්වේ. න්‍යාස්තියේ මොනවද තියෙන්නේ? නිවීම තියෙන්නේ, නිර්වාණය තියෙන්නේ. ඇලීමක් ගැටීමක් නැති, පැවැත්මක් නැති, ක්‍රියාවක් නැති,
නැවතිච්ච ස්වභාවයක් තියෙන්නේ. එතකොට මේ බාහිර ලෝකයේ තියෙන සෑම රූපයක්ම වස්තුවක්ම ක්‍රියාවක්ම සත්වයක්ම ඉහළ මට්ටමින් කටයුතු කරනකොට ඒ ඉහළ මට්ටමේ තියෙන තොරතුරු වලින් මට දුක ලැබෙන ප්‍රතිශතය වැඩි. මම අවදි වෙන වෙලාවේ මේවා නිවිලා නම් ධර්මය අවබෝධ වෙන ප්‍රතිශතය වැඩි. ඔක්කොම නිවිච්ච වෙලාවේ මම අවදි වුණාම නිවෙන ප්‍රතිශතය වැඩි. බලන්නකෝ කොච්චර ලස්සන ධර්මතාවයක් අපේ ජීවිතයේ තිබිලාද? පුබ්බේ අනනුස්සුතේසු ධම්මේසු පෙර නොඇසූ ධර්මයක් දැන් කියප එක නෙමෙයි. මේ වගේ කවදාක්වත් මම මේම එකක් අහලා නැහැ, මේම එකක් මට හිතිලා නැහැ, කල්පනා වෙලා නැහැ, මට ගෝචර වෙලා නැහැ, මට දැනිලා නැහැ. මේ වගේ එකක් මම කවදාක්වත් තේරුම් ගත්තේ නැහැ. මේම හිතන ගොඩාක් දේවල් එයාට තේරෙන්න, අවබෝධ වෙන්න, දැනෙන්න, ඉතෙන්න පටන් ගන්නවා. ඇයි විශ්වයම නිවිලා කැළඹිච්ච ස්වභාවයෙන් විශ්වය මිදිලා. ඒ නිසා මගේ ඥාන වලින් කැළඹිච්ච ස්වභාවයෙන් මම මිදිලා තැම්පත් වෙලා. එහෙනම් තැම්පත් වෙච්ච ඥාන වලින් අවදි වෙන යම්කිසි තොරතුරක් තියෙනවනේ. ඔක්කොම දහම් කාරණා. අලියම පාන්දර අවදි වීම තාපසයෙකුගේ ගුණධර්මයක්. ගුණධර්මයක් ඒක. ඒ ඉඳා ගුණ නැති දුර්වල චරිතයක් බවට තාපසයෙක්පත් වෙනවා. එයා දන්නේම නැතුව එයාගේ පිරිහීම එයා විසින්ම නිර්මාණය කරගන්නවාලු කම්මැලි වෙලා නිදාගත්තාම. එහෙනම් ස්වාමීනි පහන්දර නැකිට්ටාම ඇඟට ලොකු අපහසුාවක් දැනෙනවනේ. දවල් කාලේ නිදිමතක් එනවනේ. දාහනේ වළඳපු ගමන් සැතපෙන්න හිතෙනවනේ. හරිම තේට්ටුවක් දැනෙනවනේ. අවිවේක ස්වභාවයක් සිතට දැනෙනවනේ. මේ වගේ ප්‍රශ්න ඇති. ඇයි එම ප්‍රශ්න ඇති වෙන්නේ? අලියම නැකිටින තැන මම දිනුම්. හැබැයි මම තාපසයෙන් ඒක අමතක වුණා. කොතනරි වැරද්දක් තියෙනවා. කයට නිකන් අවිවේකයක් දැනෙන්න බෑනේ. මානසිකයක් දැනෙන්න බෑනේ. නිදිමතක් වෙන්න බෑනේ. දවල් 10 වළඳපු ගමන් ඊළඟට මගේ ආධ්‍යාත්මික ජීවිතේ මම මොනවද කරන්න ඕනේ කියලා මතක් වෙනවා. මිසම් කොට්ටපැදුරු කොයිද තියෙන්නේ කියලා කල්පනාවක් එන්න බෑනේ. එනවනම් දෝෂයක් තියෙනවා. කොතනරි තැනක ප්‍රශ්නයක් තියෙනවා. ඒක විසඳන්න ඕනේ. මම තාපසේ කෙනෙක් අමතක වුණා. ඇස කන දිව නාසය සමසිත කියලා ආයතන හයක් තියෙනවා. එළියේ බාහිර ලෝකයේ නාම රූප සංඥා සංස්කාර කියලා සතරමා භූතයාගේ ක්‍රියාදාමයක් තියෙනවා. මේ දෙක ගනුදෙනු කරනකොට ප්‍රාණය සේවෙන ප්‍රතිශතය වැඩි. ඔන්න අමතක වෙච්ච තැන. මම රූපයක් දකිනකොට මොකද්ද රූපය කියලා කල්පනා කරනකොට ශක්තිය වැඩිපුර සේවෙනවා. රූපය පේන බව දැනගත්තාම ශක්තිය අඩුවෙන් සේ වෙනවා. ඇස් ඇත්තේ නමුත් අන්ධයෙකු ලෙස ඇසුරුනාම ශක්තිය සේ වෙන්නේ නැහැ. මගේ ප්‍රාණ ශක්තිය මම පරිස්සම් කළාද නැහනේ. ඈරිච්ච වෙලේ ඉඳලාම මම ගැටීමෙන් නම් ඉන්නේ. තරහෙන් නම් ජීවත් වෙන්නේ. හැම මොහොතෙම පටිගෙන් තැම්බි පිච්චි නම් ඉන්නේ. ඉතින් වාෂ්ප වෙනවනේ. පැයට ලීටර් 100ක් විතර වාෂ්ප වෙනවා කයින්. ඉතින් බඩගිනි හැදෙනවා, නිදිමත හැදෙනවා, තේට්ටුව දැනෙනවා. කොතනරි තැනක වත් කරන තැනක බිම දිගා වෙනවා. මොකද කිව්වම අමාරුයි. අමාරු නෙමෙයි. එයාගේ මනසෙන් ආයතන හයෙන් ක්‍රියාවෙන් එයා ප්‍රාණය ගොඩාක් නාස්ති කරනවා. අවශ්‍ය ප්‍රාණ ශක්තිය නැහැ. මාංශ පේශි වලට තේට්ටුව වැඩි. ස්නායු වලට පීඩාව වැඩි. කයට අවශ්‍ය ප්‍රාණ ශක්තිය නැති නිසා කයට ඉටගෙන ඉන්න බෑ. ඇවිදින්න බෑ. වැතිරෙන්නමයි බලන්නේ, දිගා වෙන්නමයි බලන්නේ.
අඩපණ වෙලා පණ අඩක් බවට පත් වෙලා භාගයක් අඩු වෙලා අඩවල් කරන්න කියලා කියන්නේ වාහන්න කියන එක නෙමෙයි භාගයක් වාහන්න කියන එක. අඩපණ වෙනවා කියන්නේ පණ භාගයකටපත් වෙනවා. එනං තාපසේක් මම තාපසේක් කියන එක දැනගන්න ඕනේ. ප්‍රාණ ශක්තිය සේවෙන සමීකරණයක් තියෙනවා. දහම් කාරණා මෙනෙහි කරනකොට එයා තීට මට්ටමින් තමයි ශක්තිය පරිභෝජනය කරන්නේ. යෝගට් ඇන්දකින් කෑම කනවා වගේ කෑම කැවෙන්නෙම නැහැ. පොඩ්ඩනේ එන්නේ. සාමාන්‍ය බත් එකක් කන්න ග්‍රෑම් 350ක් කන්න සාමාන්‍යයෙන් යට දවස් දෙකක් විතර යනවා. ඇයි ඒ බත් ඇටයට ගන්න එපාය. සමාධි මට්ටමේ කෑම අතේ තියාගෙන ඔඩොක්කේ තියාගෙන වාඩි වෙලා ඉන්නවා. කැවෙන්නෙම නැහැ. ශක්තිය සේවෙන්නෙම නැහැ. ආර්ය අෂ්ටාංගික මාර්ගයත් එක්ක වත්පිළිවෙත් එක්ක එයා කය ක්‍රියාදාමයක නිරත වෙලා වේසනකොට අල්ප මට්ටමින් ගෙවෙන්නේ. ද්වේෂ සාගත වෙනකොට, පටිඝ සාගත වෙනකොට, වෛර සාගත වෙනකොට බීටා වලින් ශක්තිය ඡය වෙනවා. බාල්දි වලින් ලිඳට ලණුවක් ගැට ගාලා දාලා වතුර හැදලා එළියට විසි කරා වගේ. ද්වේෂයේදී ඒ තරම් ශක්තිය පිච්චිලා ඡය වෙනවා. රාගික වෙනකොට, උම්මත්තක වෙනකොට, ද්වේෂයේ උපරිම යනකොට මේ අවස්ථා තුනක විතර ගැමා වලින් එළියට යනවා. කෙලින්ම අඟල් දෙකේ බටේ දැම්මා මෝටරේ ගැව්වා 3 phase line එකෙන් පොම්ප කරනවා වතුර. බාල්දි වලින් ඇද්දත් එච්චර හදින්න බෑ. ඒ තරම් වේගෙන් ඇදෙනවා. ලිඳ ඉස් වෙනවා. එහෙනම් අපේ ශක්තිය තරංග මට්ටම් වලින් කුමන මට්ටමින් යනවද? ඒ මට්ටමට සාපේක්ෂව තමයි තේට්ටුව දැනෙන්නේ, මාංශය දැනෙන්නේ, අපහසුව දැනෙන්නේ, අවිවේකයේ දැනෙන්නේ, නිදිමත දැනෙන්නේ. විවේක ගන්න ඕනේ කියලා විවේකයට අදාළ සිතුවිලි පාළ වෙන්නේ, කම්මැලි වෙන්නේ, ප්‍රමාද වෙන්නේ, නැගිටින්න බැරි වෙන්නේ. මේ ඔක්කොම ටික සිද්ධ වෙන්නේ. එහෙනම් මම තාපසයෙන් මම පහළ ෆ්‍රීකවන්සියට වඩා උඩට එන්නේ නැහැ. කවුරු හරි මට අවවාද තරවටු කරනවා නම් සාවධානව සවන් යොමු කරනවා. සම්මා සෝතේ මත සිය පීඨනවා. සම්මා සතිය මත එතන කටයුතු කරනවා. අවවාද අනුශාසනා කරපු උත්තමයාට පින් දීලා වැඳලා ස්තුතිවන්ත වෙනවා. ගැටෙන්නේ නැහැ. පටිඝ වෙන්නේ නැහැ, ද්වේෂ වෙන්නේ නැහැ, දබර වෙන්නේ නැහැ, අසංවර වෙන්නේ නැහැ. මිත්‍යා වාචාව සරණ යන්නේ නැහැ. පුතත්ජන සිතුවිලි ගනුදෙනු කරන්නේ නැහැ. එහෙනම් මගේ ප්‍රාණය ඡය වෙන්නේ නැහැ. මම හරි නිරෝගිමත්, කායිකව නිරෝගිමත්, මානසිකව නිරෝගිමත්, සංසුන් ඉඳුරන් ඇති තාපස චරිතයක්. දැන් මම ද්වේෂ වෙනවා, පටිඝ වෙනවා, තරහා ගන්නවා. මුල් වෙලාවේ විනාඩි 5ක් 10ක් යනකම් සාමාන්‍ය විදිහට කතා කරනවනේ. ඒ විනාඩි 10න් පස්සේ වචනවල සංවරකම ගිහිල්ලා ගීයන්ට වඩා අන්ත වචන මගේ කටවල් වලින් එනවා. හැබැයි මේ වචනවල සැර කොච්චරද කිව්වොත් ආගෙන ඉන්න කෙනාට පීයෙන් යන්නට වඩා රිදෙනවා. ඇයි මේ පාලනේ නැත්තේ? මේ වචන සැර වෙන බව මන් දැනගත්තේ නැත්තේ? ඒ වචනවල වේගය වැඩි වෙනවා. වචනවල පාලනයෙන් තොර වෙනවා. මට හිතෙන හැමදේම මං එළියට දානවා. උම්මත්තකෙක් විදියට මම ඇසිරෙනවා. ඇයි එම වෙන්නේ? අර තිබිච්ච ප්‍රාණ ශක්තිය යම් කිසි මට්ටමක තිබුණ නිසා විනාඩි 5ක් 10ක් එයාගේ ක්‍රියාදාමයේ 100 තිබුණා. අර ද්වේෂයත් එක්ක ඒ ශක්තිය සේවෙච්ච ගමන් පාලනය නැතුව ගියා. පාලනයෙන් තොර වුණා. දැන් මොකද වෙන්නේ? සම්පූර්ණ උම්මත්තක විදියට ඇසිරෙනවා. මේ ප්‍රාණ ශක්තිය අඩු වෙච්ච නිසා ගොඩාක් මිනිසුන්ගේ ප්‍රාණය ගොඩාක් අඩු වුණාම ගොඩාක් විකෘති. හොඳටම බලන්න පුළුවන් පුදුජන කෙනෙක් අරගෙන ඇවිල්ලා දවස් 3ක් නිදි කරවන්න එපා. නිදා ගන්න දෙන්නෙම එපා. වතුර මූණට ගගා ඈරවලා තියන්න. දවස් 3කට පස්සේ ප්‍රශ්න ආන එක නෙමෙයි උත්තර දෙන්නේ. යනකොට නිකන් ණයා වගේ හැමතැනම යනවා.
අවුවෙච්ච එක කනවා. හොදන්න ඕනේ කියන මතක නැහැ. අත හොදන්න ඕනේ කන්න කලින් කියන මතක නැහැ. වැටිච්ච තැන නින්දන කොට්ට පැදුර අවශ්‍ය නැහැ. ඒවා කල්පනා නැහැ. මොනවද කරන්නේ මොනවද කියන්නේ මොකවත් පාලනයක් නැහැ. මොකද්ද වෙලා තින්නේ? එයාට මානසික ප්‍රශ්නයක් තියෙනවද? මානසිකව එයා රෝගාතුර වෙලාද? නැහැ. ප්‍රාණ ශක්තිය අඩු වෙලා. එයාට වැටිලා පැය 12ක් විතර හොද්දට නිදා ගන්න දෙනවා. ඇයි පැය 12ක් කියලා කිව්වේ? 8ක් විතර ඇතිනේ. 24 3ට බෙදුවාම ඒකෙන් එකක් තමයි සාමාන්‍ය කයට අවශ්‍ය විවේකය. ඒක සමීකරණයක්. මුළු ලෝකෙටම මේ පෘථුවියේ ඉන්න සියලුම සත්වයන්ට පෘථුවිය භ්‍රමණය වෙන්න කොච්චර කාලයක් යනවද? ඒකෙන් 3න් එකක් අනිවාර්යයෙන්ම නිින්ද අවශ්‍යයි. ඒ 3න් එකේ නිින්ද පෘථුවියේ භ්‍රමණ වේගයෙන් පල්ලෙහා ෆ්‍රීකවන්සි 3කට අවු වෙන්න ඕනේ. ඒක නිසා තමයි රාට 8ට විතර නිදාගෙන පාන්දර නැගිටිනවා. එතකොට බීටා එක ඇල්ෆා එක අවු වෙනවා, තීටා එක අවු වෙනවා, ඩෙල්ටා එක අවු වෙනවා. 3 අවු වෙච්ච ගමන් ඒ ෆ්‍රීකවන්සි වලට සාපේක්ෂව විශ්වයෙන් ශක්තිය ඇතුළට බෑලා විශ්ව ශක්තිය කොස්මික් එනර්ජි පාටිකල් එක බයෝ එනර්ජි පාටිකල් එකට කන්වර්ට් වෙලා මාංශ පේශි වල ඒ ප්‍රාණ ශක්තිය නැවත ප්‍රතිසංස්කරණය වෙලා ඒ ස්නායු වල තේට්ටුව වේදනාව මාංශය සම්පූර්ණයෙන් අවමයටපත් වෙලා එයා ෆිසිකලි භෞතිකව සම්පූර්ණයෙන්ම රිකවර් වෙනවා, ප්‍රතිසංස්කරණය වෙනවා. මේ ක්‍රියාදාමයට පෘථුවියේ භ්‍රමණයට එක වටයක් කරකෙන්න යන කාලෙන් 3න් එකක් අවශ්‍යයි. මේක සමීකරණයක්. එතකොට ආමාශයට දාන කෑම 4න් 3ක් තමයි දාන්න ඕනේ. 4 දැම්මොත් වැඩේ වැරදුනා. බත් මතය, තීන මිද්දය, මහන්සිය, නිදිමත ගතය, අවිවේකය, අජීර්ණය. ආමාශයේ අජීර්ණය නිසා ඒකට අදාළ ලෙඩ රෝග, ආයුෂ අඩුවීම. බලන්න ආමාශයේ තියෙන ධාරිතාව කොච්චරද? ඒක 4ට බෙදලා 3කට තමයි කැම දාන්න ඕනේ. එකක් ඉස් කරන්න ඕනේ. එහෙම වුණොත් විතරලු කැම ටික හඹරන්න පුළුවන්. හයිඩ්‍රොක්ලෝරික් අම්ලයත් එක්ක හොඳට තෙමලා අණු වලට කඩලා අවශ්‍ය විදියට ඒ සංඝටක හදා ගන්න පුළුවන්. එහෙම හඹරලා තෙමලා ජීර්ණය කෙරුවොත් විතරලු මාංශ පේශි වලට අවශෝෂණය කරගන්න පුළුවන්. එහෙම අවශෝෂණය කෙරුවොත් විතරලු ජීර්ණය වෙච්ච සීනි, ජීර්ණය වෙච්ච හැඹුල්, ජීර්ණය වෙච්ච මිරිස්, ජීර්ණය වෙච්ච ලුණු ඔක්කොම ටික ශරීරගත වෙනවා. එහෙම වුණොත් ඒ හැමදේම ශරීරයේ කටයුතු සඳහා රසායනික ද්‍රව්‍ය විදිහට භාවිතා කරලා අඩුපාඩු හදලා මේ කය නිරෝගීමත්ව පවත්වාගෙන යන්න මේ ප්‍රාණ ශක්තියට හැකියාව ලැබෙන්නේ. ප්‍රාණය තමයි මේක කරන්නේ. අපි නෙමෙයි කරන්නේ. පණ ගියාම කය නඩත්තු වෙන්නේ නැහනේ. ඒකනේ නවංච දොරටු වලින් නව දොරටු වලින් ඕජාව ගලලා ගඳ ගාලා පැත්තකටවත් යන්න බෑ. ලෝකෙම රූ රජින මිනිස්සු හරිම ආසයි සෙල්ෆි එකක් ගන්න. එයාගේ ෆොටෝ එක පර්ස් එකේ තියාගෙන යනවා. ලෝක රූ රජිනනේ. කටවල් පාට කරගෙන කොණ්ඩ කඩාගෙන ලස්සනට ඉන්නවායි කියලා හිතනවානේ මිනිස්සු. හැබැයි මැරිලා සතියක් විතර පස්සේ ලෝක රූ රජින කැමති කෙනෙකුට අරන් යන්න පුළුවන් කියලා කිව්වාම කපුටෙක්වත් ඒ පැත්ත බලන්නේ නැහැ. ගඳ පලාතේ ඉන්න බෑ. කිසිම මිනිසෙක් කැමති නැහැ. ඇයි ඒ? කයේ ඇත්ත ස්වභාවය මේක. එහෙනම් අපේ කයේ ප්‍රාණය ක්‍රියාත්මක වෙන ක්‍රමයක් තියෙනවා. ඒ ක්‍රමයට සාපේක්ෂව එයා තමයි කයේ වගකීම අරගෙන තියෙන්නේ. අපි කියනවානේ MBBS FRCS කරුවා තමයි වෛද්‍යවරයෙක් කියලා. MBBS උත් නැහැ, FRCS උත් නැහැ. හැබැයි වෛද්‍යවරයෙක් ඉන්නවා කයේ. කැපුණ කකුල කෑ ගන්නවා. ටක් ගාලා කලබල වෙන්න එපා කියලා මොලෙන් පණිවිඩය යවලා හදවතේ ස්පන්දන වේගය වැඩි කරලා
ලේ ධාරිතාවේ ගමන වේගය වැඩි කරලා අධිරුධිර පීඩණයෙන් ලේ ටික අතන්ට අරන් ගිහිල්ලා මුදවලා පට්ටි කාදලා ටග්ගල එක වාලා දානවා. ලේ එන්නේ නැහැ ටික වෙලාවකින්. විස බීජයක් ඇතුල් වුණා. දැන් කය දන්නවා මේක මැරෙන්න යනවා කියලා ටග්ගල පණිවිඩයක් යවනවා. ටග්ගල ඇන්ටිබොඩි එක හදන්න ප්‍රතිශක්තිකරණය හදන්න සොල්දාදු ඔක්කොම පෙරේඩ් කරන්න කණ්ඩායම පෙරේඩ් කියලා කිව්වම ලක්ෂයක් විතර පෙරේඩ් වෙලා අර ලක්ෂයත් එක්ක සටන් කරලා මේගොල්ලොත් මැරිලා අරගොල්ලොත් මැරිලා කය ආරක්ෂා වෙනවා. එම්බිරිසාවක් ඇදෙන්නේ කයේ තියෙන විස බීජ ටික ඕදලා එළියට දාන්න. උණ හැදෙන්නේ ඕදලා දාන්න බැරි ඒවා පුච්චලා කාබන් කරලා තට්ටු කරලා කඩලා ගලවලා යවන්න පුච්චන්න හදන්නේ. අචින් යන්නේ පෙනාලු වල තියෙන දූවිලි ටික ගලවලා කම්පස කරලා උලන් වලින් සුද්ධ කරන්න. දහඩිය දාන්නේ කයේ උෂ්ණත්වය පාලනය කරන්න. සීතලට පොරවගන්නේ තියෙන උෂ්ණත්වය සේවෙන්නේ නැතුව කය පරිස්සම් කරගන්න. උෂ්ණත්වය රඳව ගන්න. බඩගිනි හැදෙන්නේ කයට අවශ්‍ය ශක්තිය අඩු වෙලා තියෙනවා ඒක නැවත ලබා ගන්න. කයේ ක්‍රියාකාරීත්වයට අපහසුයක් දැනෙලා තියෙනවා තෙතමනේ අඩුවක් තියෙනවා පිපාසය කියලා සංඥාවක් දෙනවා. මාංශ පේශි ගොඩක් තේට්ටුයි විවේක ගන්න කියලා නිදිමත සංඥාවක් දෙනවා. ඒකට අදාළ රසායනික ක්‍රියාවලිය සිද්ධ වෙනවා. දැන් කියන්න මේක විද්‍යාගාරයක රසායනාගාරයක භෞතිකව හදලා මේක කරවන්න පුළුවන්ද? ප්ලාස්ටික් වලින් හදවතක් හදලා පෙනාලක් හදලා මාංශ පේශි හදලා ස්නායු හදලා දැන් නර්වස් පුරවනවානේ දත්තල. ඒ කියන්නේ නියුරෝන හදන්න පුළුවන්නේ. ස්නායු හදන්න පුළුවන්නේ. හදලා තිය දත්ත අස්සේ ඔබනවානේ. දැන් ඒ ටිකෙන් හදනවා. හදලා සම්පූර්ණම කය හදනවා. හදලා මේ ක්‍රියාදාමය භෞතිකව එළිය කරලා පෙන්වන්න කිව්වාම ඒ සියලුම උපාධි ටික අසරණ වෙනවා. ඒ මහා දැනුම අධ්‍යාපනය අන්ත අසරණ භාවයට පත් වෙන එක කරන්න බෑ. ස්වභාවිකව මේ කය තුල කෙරෙන එක ක්‍රියාවලියක්වත් යාන්ත්‍රානුසාරයෙන් භෞතිකව එළිය ක්‍රියාත්මක කරන්න බෑ. බැටරි charge කරන්න ඕනේ, බැටරි වල සෙල් බයිනවා, වතුර දාන්න ඕනේ, අලුත් බැටරි රිප්ලේස් කරන්න ඕනේ, වයර් ෂෝට් වෙනවා, ප්‍රශ්න ගොඩ. වායු ගෝලයේ තෙතමනේ වදිනවා, සර්කිට් වල ඔක්සයිඩ් බැඳෙනවා, ඒවා සුද්ධ කරන්න ගියාම කෑලි කන්ටැක්ට් ගැලවෙනවා. ඒ නිසා ඒක ෂට් ඩවුන් වෙනවා, ඔන් වෙන්නේ නැහැ. ප්‍රශ්න ගොඩ. කරන්ට් එක ගියාම ඕෆ් වෙනවා. හැබැයි මේකට කරන්ටුත් නැහැ, මොකවත් නැහැ, සර්කිට් එකකුත් නැහැ, වැඩනේ. කැමරාව පැය 24ම වැඩනේ. මයික් එක පැය 24ම වැඩනේ. ස්පීකරේ පැය 24ම වැඩනේ. භෞතිකයේ පැය 24ම වැඩනේ. තරංග පැය 24ම වැඩනේ. කිසිම පාලනයකින් තොර වෙනං අපි ඇතුලේ අපිව නඩත්තු කරන වෛද්‍යවරයෙක් ඉන්නවා. මෙන්න මේ වෛද්‍යවරයා අපේ කය ආරක්ෂා කරන්න ඒ අවස්ථාවල සුදුසු පියවර ගන්නවා. ලෝකේ ඉන්න හොඳම ડોක්ටර් මගේ කයේ ඉන්න මගේ ප්‍රාණ ශක්තිය. එතකොට මේ ප්‍රාණ ශක්තිය කලබල වුණොත් ඇතුලේ වැඩේ අවුල්. ඔක්කොම කලබල වෙනවා. මේ ප්‍රාණ ශක්තිය අඩු වුණොත් ඒ ඇතුලේ වැඩ ටික ඔක්කොම හැන හිටිනවා. එහෙනම් ප්‍රාණ ධාරිතාව හරියට පාලනය වෙන්න ඕනේ, අවශ්‍ය ප්‍රමාණයට පවතින්න ඕනේ, ආරක්ෂා වෙන්න ඕනේ. ඒක පිළිබඳව වගකීම දරන්න ඕනේ. ඒක දරුවොත් ඊටු ටික ඔක්කොම හරියට වෙනවා. එතකොට මේ කයට වතුර ලැබෙන්න ඕනේ කොච්චරද? ආහාර ලැබෙන්න ඕනේ කොච්චරද? විවේක ලැබෙන්න ඕනේ කොච්චරද? ඒක මට තීරණය කරන්න බෑ. මම ඉපදිච්ච පෘථුවිය. ඒක භ්‍රමණයට යන කාලය. ඒකට සාපේක්ෂව තමයි ගණිතයෙන් බෙදලා කියන්නේ. මේ ප්‍රමාණයෙන් ආවොත් මෙයා නිරෝගිමත්. ඒ ප්‍රමාණයෙන් ලැබුණ නැත්නම් මෙයාට ගොඩාක් ප්‍රශ්න එනවා. මේක නිසා මේ ප්‍රශ්න එනවා, මේක නිසා මේ ප්‍රශ්න එනවා, මේක නිසා මේ රෝගාතුර තත්ත්වයන් ඇති වෙනවා. වතුර ලැබෙන්න ඕන ප්‍රතිශතයක් තියෙනවා. දවසකට පැය 24යි 4කට බෙදනවා.
හතරකට බෙදෙනවා. 24 හතරට බෙදුවාම 6යි. බෝතල් 6ක් එයාට බොන්න ඕනේ. ඒ බෝතල් 6 තීරණය කළේ කොහමද? ඒක කයේ තියෙන ධාරිතාවට සාපේක්ෂව ගහනක් අදලා තිනවා. අර 360 හැදුවේ ඒ වගේ සමීකරණයක්. පොඩ්ඩක් එයා මෙයා වෙයි. නමුත් 98ක් 99ක් නිවැරදි. ඊට වඩා හිතන්න පුළුවන් කෙනෙක් ඉන්නවා නම් ඒ අඩුව නිවැරදි කරන්න. පිළිගන්න හැමෝම කැමතියි. එතකොට හතරට බෙදුවාම එක කොටසක් වතුර දෙන්න ඕනේ. ආමාශය ධාරිතාවෙන් හතරෙන් 3කට කැම දාන්න ඕනේ. පැය 24ක් යනවා එක භ්‍රමණයකට 3ට කඩලා එක කාලයක් නිදි කරවන්න ඕනේ. ලෝ ෆ්‍රීකවන්සි එකේ. ගිනි මද්දානේ නෙමෙයි. රාත්‍රී කාලේ සූර්යාලෝකයේ ගියාට පස්සේ එයාව නිදි කරවන්න ඕනේ. මෙන්න මේ ක්‍රමවේදය තිබුණොත් එයා නිරෝගිමත්. ඊට පස්සෙත් එයා ලෙඩ වෙනවලු. මේ කායානුපස්සනාව තුළ තවත් සංගවිච්ච දේවල් තියෙනවලු. පස්සේ තමයි තපස්වරු කල්පනා කරලා බැලුවා පඨවි ප්‍රාණය කියලා එකක් තියෙනවා. පඨවි ධාතුවට එනර්ජි එකක් තියෙනවලු. පඨවි අණුවල කාබන් අණුවල චුම්බකත්වය නිසා අණු ඔක්කොම එකට ඒක රාශි වෙලා කණු විදියට බිත්ති විදියට අල්ලාගෙන ඉන්න චුම්බකත්වයක් තියෙනවා. ඒකට කියනවා පඨවි ශක්තිය කියලා. භෞතික ශක්තිය. physical energy particle. පඨවි ප්‍රාණය. පඨවි ප්‍රාණය අඩුපාඩු වුණොත් කායට ප්‍රශ්න එන්න පුළුවන්. වතුර වල සත්තු ජීවත් වෙනවා. ජීවත් වෙන්න තරම් අවශ්‍ය ශක්තිය වතුරේ තියෙනවා. ජල ප්‍රාණ කියලා කිව්වා. ආපෝ ප්‍රාණය කියලා කිව්වා. ඒක අඩු වුණත් ප්‍රශ්න එනවා. උස්ම ගත්තාම ජීවත් වෙනවා. උස්ම හිර කෙරුවාම මැරෙනවා. එහෙනම් උස්ම වල ජීවත් වෙන්න අවශ්‍ය ප්‍රාණය තියෙනවා. වායු ප්‍රාණ කියලා කිව්වා. උණුසුම නැත්තම් මැරෙනවා, ප්‍රීස් වෙනවා. ලේ ගමන් කරන්නේ නැහැ, හදවත නවතිනවා. අවශ්‍ය උණුසුම ඕනේ නම් තේජෝ ධාතුව තුළ ප්‍රාණයක් තියෙනවා. තේජෝ ප්‍රාණ කියලා කිව්වා. එහෙනම් මගේ ආහාරවල පඨවි ප්‍රාණය ලැබුණ නැත්නම් ආබාධ ඇති වෙන ඇයි පඨවි ප්‍රාණ කියලා කිව්වේ? පඨවිය තුල තියෙන ප්‍රාණය, ඒ භෞතික ප්‍රාණය අවශ්‍ය තරම් තිබුණොත් විතරයි ඒ ආහාරයෙන් මම ආරක්ෂා වෙන්නේ, නැත්නම් ලෙඩ වෙනවා. එළවලු වෙළඳ පොලක් තියෙනවා. සති 3කට කලින් ගත්ත එළවලු තමයි එතන තියෙන්නේ. හැබැයි මිල රුපියල් 20ක් වගේ තමයි වෙන්නේ කිලෝ එකක්. කීරමිටිය හැඹරිලා ගිහිල්ලා. වට්ටක්කා ගෙඩිය නිකන් අකුණු වැදුලා වගේ, එන ගහලා වගේ. පතෝල කරලා මුරුංගා කරලා වගේ පොඩි වෙලා හැඹරිලා ගිහිල්ලා. සති 3ක් වෙනවා එළවලු. කිලෝ එක රුපියල් 20යි. කිසිම කෙනෙක් ගන්න නැහැ. සති 3යිනේ ගන්න බෑ අම්මෝ මේවා මේ කෑවම ලෙඩ වෙනවා. හැබැයි ඒ මිනිස්සු කඩේට ගිහිල්ලා අවුරුද්දකට කලින් මැරිච්ච කුකුල අරගෙන යනවා සන්තෝෂයෙන්. මේ සති 3ක්ලු මේ පරණ වෙලා තියෙන එළවලුව. මේකේ ප්‍රාණ ශක්තිය නැහැ. මේක කන්න බෑ. මේක කෑවම ලෙඩ වෙනවා. මේ වේලිච්ච එළවලු හරියන්නේ නැහැ. ගුණ නැහැ. පෝෂණය නැහැ. ඒකේ වයිටමින් නැහැ. ප්‍රෝටීන් නැහැ. මේ විදිහට කරුණු කියනවලු. අවුරුදු 1කමාරට කලින් මැරිච්ච මාළුව අරන් යනවලු ගෙදරට. මාර වැඩේ. ඒ මාළුව අල්ලලා තින්නේ ජාත්‍යන්තර මෝදේ. ජාත්‍යන්තර මෝදේ ප්‍රීස් වල දාලා මාළුව අරගෙන ගොඩට එන්නම මාස 3ක් ගිහිල්ලාලු. ටෝලර් යාත්‍රාව ඇවිල්ලා තියෙන මාස 3කට පස්සේ. ඒ 3කට පස්සේ ඇවිල්ලා ගොඩබිමෙත් මාස 2ක් විතර පරණ වෙලා අපේ වෙළඳ සැලට අපේ ගමට ඇවිල්ලා සති 2-3කට පස්සේ මට ලැබිලා තියෙන. දැන් මාස 8ක් පරණයි මැරිලා. ඒක කනකර උකස් කරලා වැඩි ගානට අරන් ගිහිල්ලා ලුණු හැඹුල් දාලා රස කර කර කනවා. පඨවි ප්‍රාණය අම්බ වෙයිද? සත්වයේ ජීවමානව ඉන්නකොට විතරයි එයාගේ කයේ ප්‍රාණය තියෙන්නේ. මැරිලා පැය ගාණක් යනකොට උණුසුම ඉවරයි. උණුසුම ගියාට පස්සේ යාගේ ප්‍රාණ අණු ටික විශ්වයට නිදාස් වෙවි එළියට යනවා. නවසීවත කියලා එකක් අපිට බුදුරජාණන් වහන්සේ දේශනා කළා නෑ. මේ කය දවසෙන් දින 9ක් යනකොට මේක සම්පූර්ණම ජරාවටපත් වෙලා
පොළොවට පස් වෙලා යනවා. ප්‍රාණය ගිහිල්ලා දින 9ක් වෙනකොට මෙච්චර මේක කුණු වෙලා යනවා නම් මාස 8කට කලින් මැරිච්ච සත්වයාගේ තත්ත්වය කොහමද? ප්‍රාණය කියන නමවත් කියන්න බෑ. ගෑවිලාවත් නැහැ, එක අණුවක්වත් නැහැ. කියුබික් අඟලකට ප්‍රාණ අණු මෙච්චරයි කියලා සමීකරණයක් තියෙනවානේ. ඒ සමීකරණේ කතා කළ වැඩක් නැහැ. එක අණුවක්වත් නැහැ. ඒ සතා එච්චර වටිනාකමෙන් අරන් ගිහිල්ලා කනවා. ඒ තරම් අවිද්‍යාවෙන් උපරිම ගිහිල්ලා උම්මත්තක වෙලා මාංශ වලට ලේ වලට තියෙන කෑදරකමට මේක බැක්ටීරියා වලින් ආසාදනය වෙච්ච එකක්. මලකුණ මාස 8කට කලින් මැරිලා කුණු වෙච්ච එකක්. මේ කුණු වෙච්ච මීයෙක් කුණු වෙච්ච ගෙම්බෙක් කනවා වාගේ වැඩක් මේ කරන්නේ. ඒ තරම් අප්‍රසන්න පිළිකුල් සාගත මලකුණක් මාස ගානකට කලින් මැරිච්ච සත්වෙක් අරගෙන ගිහිල්ලා ගඳ දැනෙන්නේ නැති වෙන්න තුනපා දාලා කිරි දාලා කරපිංචා ටිකක් දාලා කුරුදු පොතු කරාඹ නැටි එනසාල් ටිකක් දාලා ඒ ගඳ නැති දැනෙන්නේ නැති විදියට සකස් කරගෙන කනවා. මෝචරියෙන් බොඩියක් අරගෙන ගිහිල්ලා ගෙදර තියාගෙන කපාගෙන කන එකයි මාස 8කට කලින් මැරිච්ච මාළුවයි අවුරුද්දකට කලින් සුද්ධ කරලා මරලා එල්ලලා තිබිච්ච කුකුළුවයි කන එකේ වෙනසක් නැහැ. ඔක්කොම එකයි. පඨවි ප්‍රාණය කයට ලැබෙන්න නම් ඒ ගන්න පඨවි ආහාරයේ ප්‍රාණය තියනවාද? එහෙනම් අලුත් එළවලු, ධාන්‍ය වර්ග, පළතුරු වර්ග, තපස් ආහාර ඒවා වල තමයි ප්‍රාණය තියෙන්නේ. ඒක ගත්තාම කය නිරෝගිමත්. ඇයි? එයාට පඨවි ප්‍රාණය ලැබිලා. පාන්දර නැගිට ගමම පැම්පාස් වෙන්න ඕන. ජල ප්‍රාණය වතුර ඇඟට වදින තරමට, වතුර වළඳන තරමට වතුරේ තියෙන ප්‍රාණය කයේ සෛල වලින් අවශෝෂණය කරනවා. ආපෝ ප්‍රාණය කයට අවශ්‍ය තරම් දෙන්න ඕනේ නම් පැම්පාසු වෙන්නම ඕනේ. කය වතුරෙන් තෙමන්නේ නැහැ. කයට අවශ්‍ය වතුර කයට ඇතුළට ලබා දෙන්නේ නැහැ කියන්නෙම ආපෝ ප්‍රාණය නැහැ. ආපෝ ප්‍රාණය නැහැ, ලෙඩ වෙනවා. නැති ප්‍රශ්න ඇති වෙනවා. ඒකට අදාළ අසනීප වලට ප්‍රතිකාර ගන්න වෙනවා. හරියට උස්ම ගන්නෙ නැහැ. ප්‍රාණායාම කරන්නේ නැහැ. සිත කය වචනය සංවර කරලා ප්‍රාණය ආරක්ෂා කරගන්න. එහෙනම් වායු ප්‍රශ්න එනවා. වායුවට අදාළ අසනීප එනවා. ඒකට අදාළ ප්‍රතිකාර ගන්න සිද්ධ වෙනවා. කයේ උණුසුම හරියට තියෙන්නේ නැහැ. සිවුරු පොරවගෙන ඉන්න ඕන වෙලාවේ සිවුරු පොරවගෙන ඉන්නේ නැහැ. රස්න වෙලාවේ කුටිය ඇතුළේනේ අංශ කඩෙත් එක්ක ඉන්න ඕනේ. එහෙම ඉන්නෙත් නැහැ. කය රස්නේ වැඩි වෙලාවේ රස්නේ අඩු වෙන විදියට ඉන්න ඕනේ. අඩු වෙලාවේ වැඩි වෙන විදියට ඉන්න ඕනේ. නම් සිවුරු පොරවන වෙලාව ඇතුළු කාමරේ ලෙන ඇතුලේ අන්දනේ අංශ කඩෙත් එක්ක තමන්ගේ රස්නය වැඩි වෙන්නේ නැතුව අවම කරන ක්‍රමවේදය. සිවුරු පොරවගෙන ඉන්නවා නම් කුටිය ඇතුලේ දොර වහගෙන ඉන්න එළියට ඇවිල්ලා ගහක් යටට වෙලා හොඳට ඔක්සිජන් තියෙන තැනක ප්‍රාණවායුව තියෙන තැනක නිදාසේ ඉන්න ඕනේ. ඒ තේජෝ ධාතුව පිළිබඳ අවබෝධයක් නැහැ. ගින්දර වගේ රස්නේ කුටිය තැම්බිලා රොටි පුච්චන්න පුළුවන්. ඒ දොර වහගෙන පොරවගෙන සැතපෙනවා. දාඩිය වැක්කිරෙනවා. සෛල උණු වෙන්නේ නැද්ද? ප්‍රාණය පිච්චිලා අඟුරු වෙන්නේ නැද්ද? ලෙඩ වෙනවා. දිවා කාලේ අධික රස්නය තුල පොරවගෙන සතපුනාම වැඩි ඕන සති දෙක තුන සතපිලා බලන්නකෝ. කොච්චර කයට අපහසුාවක් දැනෙනවද කියලා. එහෙනම් මේ කියන සතරමා භූතයාගේ ප්‍රාණ ධාතු අතර අපේ කයට අවශ්‍ය තරම් ලැබෙන්න ඕනේ. මේක තපස් ධර්මතාවයන්, තපස් විද්‍යාවන්. මේවා අනුගමනය කළේ නැත්නම් මොකවත් වෙන්නේ අපේ මහානකම හරියට කරන්න බැරි වෙනවා. අපි ගොඩාක් කායිකව මානසිකව දුර්වල වෙනවා. අවබෝධ කරන්න තියෙන කාලය දීර්ඝ වෙනවා.
ලබන සතිය වෙනකොට, එට වෙනකොට, අද දවසේ අවස් වෙනකොට රාත් වෙන්න තියෙන අවස්ථාව තව බව 100කට 200කට කල් යනවා. ප්‍රාණය නැත්තම් හරියට පේන්නේ නැහැ, ඇයෙන්නේ නැහැ, දැනෙන්නේ නැහැ, හැඟෙන්නේ නැහැ, සිතෙන්නේ නැහැ. ඒ නිසා මොකද්ද වෙන්නේ කියන එක තේරුම් ගන්න බෑ. තේරෙන්නේ නැතුව අවබෝධ වෙන්නේ නැහැ. අවබෝධ වෙන්නේ නැතුව ප්‍රත්‍යක්ෂ වෙන්නේ නැහැ. ඒ කියන්නේ යා මාර්ගඵල නිවන් අවබෝධ කරගන්නේ නැහැ. මොකද්ද කරන්න ඕනේ? පාන්දර නැගිටින්න ඕනේ. මම තාපසයෙක් කියන මතකේ තියාගන්න ඕනේ. තාපසයෙකුට ගැළපෙන්නේ නැති මොකවත් කල්පනා කරන්නේ නැහැ, කතා කරන්නේ නැහැ, කරන්නේ නැහැ, කියන්නේ නැහැ. මම රාත් වෙන්න පාරමී පුරන බෝධිසත්වයෙක් නම් රාතෙක් බලන විදියට මම මේ නාම රූප බලන්න ඕනේ. රාතෙකුට ගැළපෙන විදියට කතා කරන්න ඕනේ. රාතෙකුට ගැළපෙන විදියට හොබින විදියට සවන් දෙන්න ඕනේ. රාතෙක් විදියට ජීවත් වෙන්න ඕනේ, ඇසිරෙන්න ඕනේ. රාතෙක් විදියට හිතන්න ඕනේ. එතකොට රාත් වෙනවා. එතකොට තමයි රාත් වෙන්නේ. මම රාත් වෙන්න අවශ්‍ය මොකවත් කරන්නේ නැල්ලු. රාත් වෙන්නේ කොහමද කියලා ප්‍රශ්නයක් අහනවලු. උත්තරයක් නැහැ. ස්වාමීනි, බඩගිනි නිවන්න කෑම කොහමද කන්න ඕනේ කියලා අහනවා. කොහමද කන්න ඕනේ කියලා අහන්න එපා. කන්න. එතකොට බඩගිනි නිවෙනවා. තේරෙන විදිහට කන්න. බඩගිනි නිවෙනවා. කැවෙන්නයි ඕනේ. ක්‍රමේ නෙමෙයි ප්‍රශ්නේ. ක්‍රම හදන්න එපා. කන්න බඩගිනි නිවෙනවා. නිවෙන්න. එතකොට නිවෙනවා. පුළුවන් විදිහට නිවන්න. එතකොට නිවෙනවා. නිවන්නේ කොහමද කියලා හොයන්න එපා. කාලය අපරාධේ. කට පියාගෙන හිටියොත් වචී සංවරය ඇදේ. කොහමද ස්වාමීනි? පියාගෙන ඉන්න. කට පියාගෙන ඉන්න, ඉවසගෙන ඉන්න, දරාගෙන ඉන්න. අදාස් එළියට දාන්න නැතුව ඉන්න. කාලයක් යනකොට ඒක සංවර බවට පත් වෙයි. හරියට තරහා යනවා. එළියට දාන්න එපා. ස්වාමීනි එතකොට ඇතුලේ එනවනේ. එළියට දාන්න එපා. වචන වලින් ක්‍රියාවෙන් දාන්න එපා. ඒ දෙක හදන්නකෝ. දැන් ඒ දෙක ඇදිලාද? වචන ටිකක් නිවැරදි කරන්න. ක්‍රියාව ටිකක් නිවැරදි කරන්න. වචනෙන් කයෙන් එන්න බැරි තත්ත්වයටම හදන්න. සංවර කරා, නිවැරදි කරා. ස්වාමීනි සිතුවිලි වලින් තරහා එනවනේ. එන දහරිතාව අඩු කරන්න. 120ක් අඩු කරන්න. 40ක් අඩු කරන්න, 60ක් අඩු කරන්න, 80ක් අඩු කරන්න, 90ක් අඩු කරන්න, බිඳුවට බස්සන්න. දැන් එනවද ස්වාමීනි? සිතවිලිත් නැහැ, වචනෙන් එන්නෙත් නැහැ, ක්‍රියාවෙන් එන්නෙත් නැහැ. ඒ ආවොත් එන්න බැරි විදිහට ඒවා නිවැරදි කරලා ඔක්කොම ආරක්ෂිත කරලා දැන් ද්වේෂය නිරෝධ කරපු අනාගාමී උත්තමයෙක් වෙන්නේ නැද්ද? හරි සරලයිනේ. මේකට චීන සර්කස් වගේ උඩ පැනලා පිලුම් ගාලා එහෙම කරන්න දේවල් නැහැ. නිවන් දකින්නවා කියන්නේ ගහක් යට වාඩි වෙලා තමන්ව අවබෝධ කරගන්න තියෙන්නේ. ගස්ගල් පෙරලන්න නැහැ. මහා ලොකු දේවල් කරන්න අවුරුදු 5ක් 6ක් වාඩි වෙලා පොත් කියවලා බැරි ගෑයිලා ඒ පොත්ම කොට්ට විදියට ඔළුවට තියාගෙන එහෙම නිදා ගන්න අවශ්‍ය නැහැ. නිවන් දකින්න එක හරි සරලයි. තමන්ගේ අඩුපාඩු දුර්වලකම් නිවැරදි කරගත්තාම වැඩේ ඉවරයි. හරි සරලයි. අපි අපේ ජීවිතවල ඒ නිවැරදි වෙන ප්‍රතිපදාව කලේ නැහැ. අර සරල සිංහල වචන වලින් කියනවා නම්, ගැමි වචන වලින් කියනවා නම්, ඉන්නම් වාලේ ඉඳලා යන්නම් වාලේ ගිහිල්ලා, කියන්නම් වාලේ කියලා, අහන්නම් වාලේ අහලා. ඒ නිසා අවශ්‍ය දේවල් මොකවත් වෙලා නැහැ. දැන් ආර්ය අෂ්ටාංගික මාර්ගය උපයෝගී කරගෙන හැම දෙයක්ම නිවැරදි කරන්න ඕනේ. හැම දුර්වලකමක්ම හදන්න ඕනේ. හරියට බලන විදිය ඇස් වලට කියලා දෙන්න. කියලා දෙන්න. ඇහැ කියන කෙනා මගේ නම් රාත් වෙලා නැත්තම් මගේනේ. මම වෙමි, මගේ වෙමි, මගේ ආත්මය වෙමි. හැබැයි මගේ නෙමෙයි, මම නෙමෙයි, මගේ ආත්මය නෙමෙයි කියන තැනටපත් කරනකම් ආත්මය එතන තියෙනවනේ. දෘෂ්ටිය තියෙනවනේ. එහෙනම් කියලා දෙන්න. කටට කියලා දෙන්න. හොඳට කතා කරන්න ඕන ක්‍රමේ පුරුදු කරන්න. ඉඳුල් කට ගාලා එයාට අකුරු කියවන්න. හයන්න ඕඩි පොතක් අරගෙන එයාට කතා කරන විදිය කියලා දෙන්න. අනිත් අයගේ සිත් රිදෙන්නේ නැති විදිහට කතා කරන්න ඕනේ මේමයි.
වැඩිහිටියන්ට කතා කරන්න ඕනේ ක්‍රමය මේමයි. බාලයන්ට කතා කරන්න ඕනේ ක්‍රමය මේමයි. ප්‍රසිද්ධියේ කතා කරන්න ඕනේ ක්‍රමය මේමයි. භික්ෂුවක් විදියට කතා කරන්න ඕනේ ක්‍රමය මේමයි. කිසිම සත්වයේ සිතට කයට දුක දැනෙන්නේ නැති විදියට හදාස් කියන්න ඕනේ මේමයි කියලා දෙන්න. ඕගොල්ලන්ගේ කටනේ, තමන්ගේ කටනේ. එයාට උගන්වන්න. කනට කියලා දෙන්න අනවශ්‍ය දේවල් අහන්න එපා කියලා. අපේ කනනේ. කුණු ගොඩවල් ආගත්තාම, කෙලෙස් අවදි කරගත්තාම, යන්නේන මන් නැති වුණාම එක අතක කනේරු අනිත් අතේ එක්කෝ ලණු කරල්ලක් නැත්තම් මැයි තෙල් බෝතලයක්. ලණුවේ එල්ලෙනවද කනේරු කනවද නැත්තම් කනේරු කාලා මැයි තෙල් බොනවද? ඕම එකක් නේ අපට වෙන්නේ. කෙලෙස් අවදි වුණාම හැමතැනම ප්‍රශ්න. මහානකමේ ඉන්න බෑ. සංඝයාත් එක්ක ඉන්න බෑ. සේනාසනයක ඉන්න බෑ. බුදුරජාණන් වහන්සේගේ සෙවණැල්ලේ ඉන්න බෑ. ධර්ම ප්‍රතිපදාව තුල ඉන්න බෑ. ආර්ය අෂ්ටාංගික මාර්ගය වඩන්න බෑ. වඩන මානසිකත්වේ නෑ. ගෙදර ඉන්නත් බෑ. කැලෑවේ ඉන්නත් බෑ. සේනාසනේ ඉන්නත් බෑ. කියන දේවල් හාගෙන ඉන්නත් බෑ. දැන් කනේරුද ලනු කැරල්ලද කියන තත්ත්වයට ඇවිල්ලා නැද්ද මම? කනට කියලා දෙන්න. මේවා ගැලපෙන්නේ නැහැ, මේවා අහන්න එපා කියලා කියන්න. කයට කියලා දෙන්න. සංවර වෙන්න ඕන ක්‍රමය, ඇසිරෙන්න ඕන ක්‍රමය, ජීවත් වෙන්න ඕන ක්‍රමය, නැගිටින්න ඕන වෙලාව, නිදා ගන්න ඕන වෙලාව, කරන්න ඕන දේවල්, කරන විදිය, ක්‍රමවේදය කයට කියලා දෙන්න. තමන්ගේ කයනේ. සිතට කියලා දෙන්න. ඉතන්න ඕන විදිය. සම්මා සතිය පුරුදු කරන්න. සිතට කියලා දෙන්න. වැරදි දේවල් ඉතන්න එපා. රාගෙන් ඉතන්න එපා. රාගයක ගින්නෙන් දැවෙනවා. ද්වේෂේ ඉතන්න එපා. වෛරය ඉතන්න එපා. ඒ ද්වේෂයෙන් වෛරයෙන් පිච්චෙනවා. ලෝභයෙන් ඉතන්න එපා. බයිරවෙක් වෙලා දේපොළ ටික බලා ගන්න කැරෙන්න වෙන දෙයක් කරන්න හම්බෙන්නෙම නැහැ. බෝතල් යකට පත්තර එකතු කරන මිනිස්සෙක් වාගේ කුණු ගොඩවල් ගොඩ ගන්න මිනිස්සෙක් බවට පත් වෙනවා මම. සිතට කියලා දෙන්න ලෝභයෙන් හිතන්න එපා කියලා. මෙන්න මේ විදියට ඇස කන දිව නාසය සමසිත කියන ආයතන 6 අපිට නිවැරදි කරන්න පුළුවන් නම් මේ සම්බුද්ධ ශාසනයට අපේ නමින් අපේ රූපෙන් අපේ ඇඩරුවෙන් රාතෙක් හම්බෙයි. ඒ විශ්වාසය අපට එනවා. එහෙම නැත්නම් ඒකින රාතා බලාපොරොත්තුවක් විතරයි. කවදාද කියලා කියන්න බෑ. නිවැරදි වෙන්න ඕනේ, නිවැරදි කරන්න ඕනේ. ක්‍රම දෙකක් තියෙනවා. නිවැරදි කරන එක පෘථජන ස්වභාවයෙන් වෙන්න ඕන එකක්. නිවැරදි වෙන එක ආර්ය ස්වභාවයෙන් වෙන එකක්. සෝතාපන්න වුණාම 8 වෙනි භවයේ නෑ. එහෙනම් නිවැරදි වෙන ක්‍රමයක් තියෙන්නේ. හැබැයි සෝතාපන්න වෙනකම් ඉබේ වෙන්නේ නැහනේ. එහෙනම් නිවැරදි කරන ක්‍රමයකුත් ඕනේ. ඒකට ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සරණ ඕනේ. පීඨ ඕනේ. බුදුරජාණන් වහන්සේගේ සෙවණැල්ල ඕනේ. උණුසුම ඕනේ. සම්බුද්ධ ශාසනයේ රැකවරණය ඕනේ. පැවිදිකම ඕනේ. මේ ඔක්කොම ලැබිලානේ. ප්‍රමාදය තමන්ගේ. නොසලකිලිමත්කම තමන්ගේ. දුර්වලකම තමන්ගේ. නිවැරදි කර ගැනීමේ වගකීම තමන්ගේ. සියලු දෙනාම මේ අඩුපාඩු දුර්වලකම් නිවැරදි කරගන්න. ආහාරය පිළිබඳව, අවදි වීම පිළිබඳව, කායානුපස්සනාව පිළිබඳව, කායේ ක්‍රියාකාරීත්වය පිළිබඳව මේ හැමදේම දැනගන්නේ අපේ පැවිදිකම මීට වඩා ලස්සනට කරන්න ඕන නිසා, සංවරව කරන්න ඕන නිසා. සතර දිබ්බාගෙන් ඇවිල්ලා වඳිනකොට වඳින මම සුදුසුකම් ලැබලා ඉන්නේ. සෝපත් වේවා කියලා කියන්න පුළුවන්කම තියෙන්න ඕනේ. අම්මා වගේ තාත්තා වගේ වැඩිහිටි අය ඇවිල්ලා දනගාලා වදිනවා. අනේ ඊයේ රාත් මට තරහා ගියානේ. පෙරේදත් මම බැනගත්තානේ. මේ වගේ දුර්වල මට බැඳලා මට පව් සිද්ධ වෙනවානේ. මෙයාගේ බැඳුම් ලබන්න මම සුදුසු නෑනේ. පාන්දර 3ට නැගිටලා උයාගෙන පියාගෙන ඔළුවේ තියාගෙන සාදුකාර දීගෙන ඇවිල්ලා දෙනවා. එළිය වැටෙනකම රාගෙන් දැවිලා, ද්වේෂෙන් දැවිලා, ගෙවල් වල කට්ටියගේ මතකයත් එක්ක බැඳීමෙන් පිච්චිලා. සුදුසුකමක් නැහැනේ මට මේක වළඳන්න. සුදුසුකමක් නැහැනේ. මේ විදියට මාව මන් නිවැරදි කරගන්න ඕනේ. දාහනේ ගෙන්න ඉක්මනට බෙදන්න. පරිප්පුද තියා වැඩිපුර දාන්න. එහෙම කියන්න මට පෞරුෂත්වයක් එන්න නම් සතර දිබ්බාගෙන් ගේන දාහනේ පිළිගන්න. මම ආර්ය ජාතිය ඉපදිලා ඉන්න ඕනේ.
සාංගික දානෙට සුදුසුකම් ලැබලා තියෙන්න ඕනේ. ඒ දානේ දුන්නාම එයාට පින් ලැබෙනවා කියන විශ්වාසය මට එන්න ඕනේ. මට දන් දුන්නොත් එයා ඒකාන්ත වශයෙන්ම සසරෙන් නිදහස් වෙනවයි කියන එක කියන්න පුළුවන් වෙන්න ඕනේ. ඒකට ඒ අදාළ අවබෝධය මාර්ගඵල ඥානය මා තුළ ඉපදිලා තියෙන්න ඕනේ. මම ආර්ය ජාතියේ ඉපදිච්ච කෙනෙක් වෙන්න ඕනේ. එහෙනම් නිවැරදි කරන්න හදන්න අප්‍රමාණ දේවල් තියෙනවා. ඒ හැම දෙයක්ම නිවැරදි කරන්න මේ ලබාපු මිනිසත් භවයේ මේ ගෞතම තථාගත සම්බුද්ධ ශාසනය අපි හැමෝම රාහත් වෙලා පිරිනිවන් පාමු. අපි එක්කෙනාට එක්කෙනා අම්බ වෙන අවසාන භවය මේක. උදේට නැගිට්ටාම එක්කෙනෙක් දැක්කාම භික්ෂුවක් දැක්කාම සන්තෝෂයෙන් කතා කරන්න. අනේ ස්වාමීනි බොහොම සන්තෝසයි ඔබ වහන්සේව දැක්ක එකයි ශ්‍රමණානංච දසනං ඒතම් මංගල මුත්තමං ශ්‍රමණේ දැක්කාම එක මංගල කරුණං ඔබ වහන්සේ නැවත මට මුණ ගැහෙන්න අවසාන භවයේ මේක ඔබ වහන්සේව දකින්න මට ගොඩාක් පිං තිබුණා. බොහොම සන්තෝසයි ඔබ වහන්සේව දැකගත් එක. අම්බ වුණාම සුවඳ සීලිය කතා කරන්න, දහම කතා කරන්න, තමන් වඩන දේ කතා කරන්න, වඩපු දේ කතා කරන්න, අවබෝධ කරගත්ත දේ කතා කරන්න, නොදන්න දේ අහලා ඉල්ලලා කතා කරන්න. කාලේන ධම්ම සාකච්ඡා ඒතම් මංගල මුත්තමං මේ මංගල කරුණු 38ම දවසේ පැය 24 තුල අපි තුල පරිභෝජනය වෙන්න ඕනේ. මංගල සූත්‍රය කටපාඩම් කරන්න කියලා ගුරුවරයෙක් විදිහට මම කිව්වේ නෑ. හැබැයි මංගල සූත්‍රය තමන්ගේ දෛනික ජීවිතයක් විදිහට ජීවත් වෙන්න ඕනේ. මංගල කරුණු 38 ජීවත් වෙන්න ඕනේ. මංගල කරුණු 38 දවස පැය 24 තුල පරිභෝජනය වෙන්න ඕනේ. ක්‍රියාවෙන්, සිතවිලි වලින්, වචන වලින් මංගල කරුණු ස්පර්ශ වෙන්න ඕනේ. කරණීයමෙත්ත සූත්‍රයේ කටපාඩමින් දන්න කට්ටිය කවුද කියලා මම අහන්නේ නැහැ. හැබැයි කරණීයමෙත්ත සූත්‍රයේ තියෙන සත්ව කරුණාව, මෛත්‍රිය, දයාව අපේ ජීවිතවල ක්‍රියාවෙන්, වචනයෙන්, ඇසිරීමෙන් මතුවෙන්න ඕනේ. මම භික්ෂුවක්. ඒ භික්ෂුවේ වටිනාකම අනිත් අයගේ හදවත් වලට දැනෙන්න ඕනේ. සීලේ වටිනාකම ශාසනයට දැනෙන්න ඕනේ. සංවරකමේ වටිනාකම භික්ෂු සමාජයට දැනෙන්න ඕනේ. ගුණධර්ම වල වටිනාකම මේ විශ්වයට දැනෙන්න ඕනේ. මගේ අවබෝධයේ විද්‍යාව මේ අණුවලට දැනෙන්න ඕනේ. මේ රක්ෂිත භූමියේ ගස්ගල් වලට දැනෙන්න ඕනේ. හැම ගහකම මල් පිපෙන්න ඕනේ. කළු ගල් වල ලස්සන පේන්න ඕනේ. දියැලි වල උල්පත් වල සිසිල දැනෙන්න ඕනේ. රතන සූත්‍රයේ කටපාඩම් කරන්න ඕනේ. මේවා තමයි මණික් කියන්නේ. සංඝයාගේ මණික් මේවා. රතන සූත්‍රයේ ප්‍රායෝගික වෙන්න ඕනේ. තුන් සූත්‍රයේ කටපාඩම් කරන්න ඕනේ උපසම්පදාවට කියලා මම කියන්නේ. තුන් සූත්‍රයේ ජීවිතයක් බවට පත් වුණා නම්, ප්‍රායෝගික වුණා නම්, දෛනික ජීවිතයක් වුණා නම්, ඒක තුල ජීවත් වෙනවා නම්, ස්පර්ශ කරනවා නම්, එයා උපසම්පදාවට සුදුසුකම් ලැබලා අදිසීලේ පීඨන්න එයා සම්පූර්ණ සුදුසෙක් බවට පත් වෙලා අපේ ජීවිතවල නිවැරදි කරන්න මහා සාගරයක් වගේ දේවල් තියෙනවලු. හැබැයි එකක්වත් නිවැරදි කරගෙන නැල්ලු. එහෙනම් දැන් පටන් ගමු. මේක තමයි නැකත. මේ වෙලාව මේක තමයි නැකත. දැන් පටන් අරගෙන සේරම ටික පටවියෙන් තියෙන අඩුපාඩු, ආපෝ වලින් තියෙන අඩුපාඩු, ඉරියව් වල තියෙන අඩුපාඩු, වචන වල තියෙන අඩුපාඩු, සිතවිලි වල තියෙන අඩුපාඩු, ඇසිරීමේ තියෙන අඩුපාඩු, සමාජයක වාසය කරනකොට මම ජීවන රටාව, මගේ ජීවන රටාව පැවැත්ම තුළ තියෙන අඩුපාඩු ඔක්කොම නිවැරදි කරමු. මොකටද ප්‍රමාද? තවත් ඉපදිලා දුක් විඳින්නද? තවත් එනක් කොටන්නද? ලස්සනයි කියලා කාන්තාවකට රැවටිලා අවුරුදු 40ක් 50ක් වැඩ කරලා කණ්ඩ බොණ්ඩ දීලා එයා වෙනුවෙන් එතන රැඳිලා දුක් විඳින්නද? මුලා වෙන්නද? රාගයේ සරණ යන්නද? ලෝභයේ සරණ යන්නද? මොකටද ප්‍රමාද? ද්වේෂයේ සරණ යන්නද? මෝහයේ සරණ යන්නද? සම්මුති ලෝකයේ තුල පෝසත් වෙන්නද? වස්තුව සම්පත සරණ යන්නද? මොකක් නිසාද ප්‍රමාද? ප්‍රමාදයට හේතුවක් නැහනේ. එහෙනම් අප්පමාදෝ අමත පදං පමාදෝ මච්චුනෝ පදං කියන ධම්මපද ගාථාව අපි තුල සම්පූර්ණ වේවා.
ලෝතර බුදුරජාණන් වහන්සේගේ මහා කරුණාව කරනකොටගෙන සියලු කෙලෙස් නිරෝධ වේවා. මේ ලබාපු මිනිසත් භවයේ මහරහතන් වහන්සේ නමක් විදියට ගෞතම තථාගතයන් වහන්සේගේ ගෞරවය සම්පූර්ණ කරමින් පිරිනිවන් පාන අවස්ථාව උදා වේවා කියන ප්‍රාර්ථනාව උදේට නැගිට්ටාම මේ විශ්වවිද්‍යා බලලා කියන්න ඕනේ. ධම්මානුධම්ම පටිපදාව තුල දවස ගෙවන්න ඕනේ. නිරෝධගාමිනී පටිපදාව තුල ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සරණ යන්න ඕනේ. දැන් දසමාර සේනාවට කතා කරලා කෝල් කරලා කියන්න පුළුවන් නම් මගේ නිවන විනාඩි 15 ප්‍රමාද කරලා පෙන්වන්න කියලා අභියෝග කරන්න. මාරයා ලැජ්ජාවටපත් වෙනවා, අසරණ වෙනවා. ලෞතර බුදුරජාණන් වහන්සේගේ බුද්ධ පුත්‍රයෝ කිසිම මොහතක අසරණ කරන්න බෑ, මුලා කරන්න බෑ. ඒ අයව මුලා කරන්න තිබිච්ච එකම අවස්ථාව එයාගේ කෙලෙස්. ඒ අය තුළ කෙලෙස් තියෙනවා නම් ඒක අරාමට ගිහිල්ලා ඒ අය ඕන විදිහට මුලා කරන්න අසරණ කරන්න පුළුවන්. පුදුමඩේ කෙලෙස් ටික නිරෝධ කරලා කෙලෙස් නැති නිසා මට ඒ කට්ටිය මුලා කරන්න තියෙන අවස්ථාව නැති වෙලා මාරයා අසරණ වෙලා. බුදුරජාණන් වහන්සේගේ පාරමිතාව ආලෝකමත් වෙලා උන්වහන්සේ ගොඩනගපු සම්බුද්ධ ශාසනය ශක්තිමත් වෙලා ඒ ශක්තිමත් භාවයට හේතුව ආර්ය ජාතිය බිහි වෙලා. මෙන්න මේ වගකීම ඉෂ්ට කරන්න ඕනේ. ඒකට අදාළ කටයුතු කරන්න ඕනේ. සියලු දෙනාටම තෙරුවන් සරණයි.